ඉතින් පින්වතුනි අද අපි ඉගෙන ගන්නේ අපූර්ව උපදේශක්. ඒ උපදේශ තමයි සමහර ප්‍රශ්න විසඳන්න තියෙන්නේ අමාරුවේ වැටෙන කල් ඉඳලා. ඒ ප්‍රශ්නේ විසඳන ක්‍රමය. මොකද අපි අද කතා කරන්නේ අමාරුවේ වැටෙන කල් ඉඳලා විසඳන්න ඕන. ඊට කලින් විසඳුවොත් විසඳින්නේ. දැන් මෙහෙම බෙහෙත් දීමේදී තියෙනව නේද? ලිරි හැදෙන්න කලින් බෙහෙත් දෙනවා. අපි කියමුකෝ පෝලියෝ එන්නත. ඔයගේ පොඩි ළමයිට ඔය සමහර බෙහෙත් ගහනවා, ඉන්ජෙක්ෂන් විදිනවා. මේ අනාගතේ ලිර හැදෙන්නේ නැති වෙන්න. නමුත් ඒ බහුතරයක් බෙහෙත් තියෙන්නේ හැදුනට පස්සේ තමයි ගහන්නේ. හැදෙන්න කලින් බෙහෙත් දෙන්නේ. බහුතරයක් බෙහෙත්. බුදුරජාන් වහන්සේ සෑම සිල්පදයක්ම පනවලා තියෙන්නේ ප්‍රස්තුතයක්, කාරණාවක් මුල් කරගෙන. සාරිපුත්ත මහරහතන් වහන්සේ මුලින්ම දේශනා කරනවා සංඝයාට සිල්පද පනවමු කියලා. ඒතර බුදුරජාන් වහන්සේ දේශනා කරනවා පින්වත් සාරිපුත්ත වෛද්‍යවරයෙක් ලෙඩක් නැතුව බෙහෙත් පනවන්නේ කියනවා. ඒ නිසා මේ ශාසනය තුල අර්බුදයක් ඇති නොවි තියෙන තැන අපි ඒ තථාගතයන් වහන්සේලා සිල්පද පනවන්නේ කියනවා. ඇති වෙන අර්බුදයට තමයි කියනවා සිල්පදේ පනවන්නේ. මේ වගේ තමයි ප්‍රශ්නයක් ඇති වුණාට පස්සේ උත්තරයක් හොයන්න ඕන. සමහර ප්‍රශ්න තියෙනවා ඇති වෙන්න කලින් හොයන්න ඕන. ඉතින් Taman තමයි තේරුම් ගන්න මේ ප්‍රශ්නෙට කොහොමද උත්තරේ හොයාගන්නේ කියලා. ඒක නුවණට අදාළ දෙයක් නේ. ඒතකොට සමහර බෙහෙත් දෙනවා දැන් අපි කියමු ආයුර්වේදික කියලා. ඒ ලෙඩේ වැඩි වෙනකල් ඉන්න ඕන. දැන් අපි කියමු සැරව ගෙඩියක් නා. ඒතකොට ඒ වෛද්‍යවරයා කියනවා මේක තව පොඩ්ඩක් පැසවන්න ආරෙමු. ඊට පස්සේ මේව කරමු. ගෙඩිය දැන් කුරුලෑවක් වුණත් හැදිච්ච ගමන් මිරිකන්න බෑනේ. ඒක පොඩ්ඩක් පැසවන්න ඕන. පැසෙව්වට පස්සේ තමයි ඒකේ තියෙන ජරාව ටික අයින් කළාට පස්සේ ඒ ගෙඩිය සනීප වෙන්නේ. ඒ වගේ ප්‍රශ්න විසඳන ක්‍රමයක් තියෙනවා. අමාරුවේ වැටෙන කල් ඉන්න ඕන. ඊට පස්සේ තමයි විසඳන්න වෙන්නේ. මේක හොඳට අහගෙන ඉන්න තේරුම් ගන්න. හැබැයි මේක අපේ මිනිස්සුන්ට ගොඩක් හුරු මේක මොකක් හරි කතාවකින් හෝ උපමාවකින් හරි එහෙම දුන්නොත් මේක හිතට යන්නේ. එහෙනම් කතාවක් කියනවා. බුදුරජාණන් වහන්සේ වදාළා පින්වත් මහණෙනි ඉස්සර හිටියා එක්තරා දරු පවුලක්. අම්මයි තාත්තයි පුතයි. පුතා චූටි කාලේම අම්මා මැරුණා. ඊට පස්සේ තාත්තා අර දරුවාත් අරගෙන තපස් රකින්න ගියා කැලේ ඇතුලේ. ඉතින් හොඳට තපස් රැකලා තපස් භාවනාවෙන් ඉන්නවා. ඉතින් ඔහොම කාලයක් ගියට පස්සේ දැන් අර පුතා යවුවනේ. නමුත් මොහු ගිහි ජීවිතේ කියන්නේ මිනිසුත් එක්ක වාසයක් නැහැ. කැලේ ජීවත් වෙන්නේ. ඊට පස්සේ ඔය අතරේ එක හොරු කණ්ඩායමක් ගමක් මංකොල්ල කාලා. ඒ ගමේ හිටපු ලස්සනම කෙල්ලු ටිකත් මේ හොරෙන් අරගෙන දැන් කැලේ මැදින් යනවා. ඔතන හිටපු ලස්සනම කෙල්ලේ දැන් මං ගියොත් එහෙම මාව විනාසයි. ඊට හොරෙන් මෙතනින් පැන ගන්න ඕන කියලා. අනේ පොඩ්ඩක් මම මේ මුත්‍රා කරලා ඉන්නම් කියලා අර කණ්ඩායමෙන් පොඩ්ඩක් මෑත් වෙලා මේහි කැලේ දිව්වා. එහෙන් මෙහෙන් දුවලා දැන් ඇතුළට ගිහිලා මෙයා නතර වුණේ අර තාපසාරාමේ. මේ වෙනකොට පුංචි තාපසතුමා, තරුණ තාපසතුමා භාවනා කරනවා. මහා තාපසතුමා පළවැල් නෙලන්න ගිහිල්ලා. ඊට පස්සේ දැන් අර ගෑනු කෙනා ආපු ගමන්ම අර තරුණයා ඒ සද්දෙට ඇහැරලා ඔබ කොහෙද කියලා පළතුරු දීලා සංග්‍රහ කළා. කෘතඥතාවේනේ. මනුස්සකමනේ නැත්නම් ගුණධර්මයේනේ කෙනෙකුට සංග්‍රහ කරන එක. ඒ අතරේ අර කෙල්ල මොකද කළේ මේ තරුණ තාපසයා නිසා ස්ත්‍රී මායන් දාලා මෙයාව අල්ලගත්තා. අල්ලගෙන මෙයාගේ සීලෙත් නැති කළා. ඊට පස්සේ කිව්වා අනේ අපි කැලේ ඉන්න නැතුන් යමු. ගාමකට ගිහිල්ලා අපි දෙන්න ජීවත් වෙමු. ඊට පස්සේ කිව්වා දැන් හරි එහෙනම් මං හරි කැමති එකට අපේ තාත්තා අපේ පියතුමා පළවැල නෙලන්න ගියා. එනකල් ඉමු කියලා. අපෝ මට බෑ එනකල්. දැන් මේ ස්ත්‍රිය හිතුවා
මේ කෙනා පුංචි කාලේ ඉඳලා කැලේ ඉන්න නිසා ගම්වල විස්තර දන්නේ නගරේ විස්තර දන්නේ. ওই මහා තාපසතුමා අනිවාර්යෙන් දන්නවා මේ තාපසයෙක් මෙතන නැති කළා කියලා මට ගහලා පන්නන්නේ කියලා. මට එයා හිතෙන් හිතලා එයා කිව්වා මට නම් බෑ. එහෙම නෙවෙයි මං මේ හරිය තියෙන පොකුණෙන් එහා පැත්තේ තියෙන අශෝක පඳුරේ මම සැඟවිලා ඉන්නවා. පියතුමාගෙන් අවසර අරන් ඔයා එන්න. ඊට පස්සේ අපි දෙන්නේ යා. ආහෙනම් ඔයා එතන ඉන්න කියලා කෙල්ල පිටත් කළා. මෙයා දැන් තාත් වෙනකල් බලාගෙන. පියතුමා ආවා. එනකොට පේනුණා අර කලින් තිබ්බ සිරියාව. කලින් තිබ්බ සංසිඳීම. කලින් තිබ්බ සාන්ත බව. කලින් තිබ්බ දමනය. ඒ මොකවත් නැහැ. මොකද්ද කලබලයකින් තොලකට වීලිලා. මොකද්ද කොල්ලට වෙලා. පුත්‍රයෙක්ම අනේ ලස්සන ලඳක් පැමිණියා. ඉතින් ඈ දැන් ඉන්නවා අර ළඟක. මං එයත් එක්ක යනවා. එයා මාව ගොඩාක් සතුටු කළා. එයාගේ මේ සනීපේ මට වෙන කෙනෙක්ගෙන් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මට යන්න ඕන. තාත්තා කල්පනා කළා මේ දොඩවන විදිහට මේක නතර කරගන්න බෑ. බෝධිසත්වයෝ වෙන තාත්තා බෝධිසත්වයෝ. ඊට පස්සේ තාත්තා කල්පනා කරා මේ වෙලාවට මට විසඳුම මෙහා අත්හරින එක. යන්න හරින එක. උඹ ගිහිල්ලා ඔයාලගේ වචනෙන් කිව්වොත් ඔය පරිප්පුව කාලා වරින් කියලා. මගේ උඹ යන්න හරින එක තමයි හොඳ කියලා. පුත් කිව්වා පුතේ එහෙනම් ඔයාට නවතින්න බැරි නම් එයාවම නම් මතක් වෙන්නේ එහෙනම් උඹ ඵලයන්. හැබැයි මතක තියාගන්න පුතේ ඔය බවලත්තු ගියාට පස්සේ අරක ගෙනින් මේක ගෙනින් කියලා ඔය යනකොට තියෙන ආදරේ පස්සේ නෑ. අරක දියම් මේක දියම් කියලා මිනිහාගෙන් වැඩ ගන්නවා. උඹට ඒකට පුතාට මන් දෙන්නේ එක උපදේශයි. ඔබ ජීවිතේ නැති කරගන්න එපා. ඔබ මන් ළඟට වරේ. තාත්තා දුන්න උපදේශය ඒක. ඔබ හැම ඕන කරදරයකට ඔබ මන් ළඟට වරින් කිව්වා. හොඳයි පුතේ ඵලයන් කියලා කිව්වා. දැන් අර කොල්ලා මේ පොඩි පුතා තාපසතුමාගේ පාල්ලලා වැඳලා ගියා. ගිහිල්ලා අර ස්ත්‍රියත් එක්ක ගියා. ගමකට ගිහිල්ලා දැන් අට්ටාලා හදාගෙන දැන් මහා වේසකර භාවනාවෙන් හිටපු තාපසතුමාට ලී හොයලා අට්ටාලා හදාගෙන ගේ හදාගෙන බඩු මුට්ටු හොයාගෙන පවුල් කාගෙන ඊට පස්සේ ටික දවසක් යනකොට මට මාස් මාළු කන්න ආසයි කිව්වා. දැන් මෙයා ගිහිල්ලා මාස් මාළු හොයාගෙන එන්න ඕන. ඉතින් අර කාසයි මේ කාසයි කියනකොට කියන හැම දෙයක්ම කරන්න ඕන. තිත්ත වුණා. ඒ කියන්නේ ගොඩාක් ඒ ජීවිත තිත්ත වෙනවා. අර නෙක්ඛම්මය පුරුදු කරලා කරපු කෙනෙකුට. ওই කාමයේ ආදීනව සිහි කරපු කෙනෙකුට කාමයට වැටුනොත් එහෙම යාට කාමයේ ආදීනව ප්‍රකට වෙනකොට ඒ ජීවිතේ ඉන්න බෑ. එයාට තේරෙනවා මීට එහා සැනසෙල්ලක් තියෙනවා කියලා. දැන් හිතන්නකො ෆෑන් එකක් ලෝකේ නැත්තම් AC එකක් කියන එක ලෝකේ නැත්තම් අවුවෙන් පීඩාවෙන් ඉන්න මිනිසුන්ට එතනින් එහාට ලෝකයක් හිතෙන්නේ. නමුත් ඒ සීතල කියන එක භුක්ති විඳපු සිසිලස කියන එක භුක්ති විඳපු කෙනාට රස්නයක් කෙනෙකුට අරක මතක් වෙනවා. ආන් ඒ වගේ මෙහා අර හුදකලාවේ පාඩුවේ තනියෙන් තපස් රැකගෙන හිටපු ජීවිතේ මතක් වුණා. ඕන අමාරු වැටුණා දැන්. එදාට අර බවලතාට කිව්වා උඹ කැමති විදිහට මං නම් ඉන්නේ නැහැ කියලා පැනලා ගියා මනුස්සයා. පැනලා ගිහලා ආයෙ තාපසතුමා ගාවට ආවා. ඇවිල්ලා "අයි පුතේ" කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා මං අමාරු වැටුණා පියතුමනි කිව්වා. මං හරියට ලිඳකින් වතුර අදින භාජනයක් වගේ කිව්වා. ඔන්න කසාද ජීවිතය ගැන එතුමා කියපු කාරණාව. මං ලිඳකින් වතුර අදින භාජනයක් වගේ කිව්වා. ඒකේ ලණුව අල්ලගෙන ඉන්නේ කෙනෙක් කිව්වා. ඉතින් ලිඳ ඇතුළට දානවා ඒකෙන් වතුර ගන්නවා මෙහෙ පුරවනවා. කවදාවත් අර භාජනයේට නිදහසක් නැහැ. කොතෙකුත් ඇදපන් වතුර උඩට ඇදපන්. ඔන්න ඔය වගේ කිව්වා මගේ ජීවිතේ. ඊට පස්සේ කිව්වා පුතා නෝක තමයි කිව්වා මම කිව්වේ. හොඳයි මයි කොල්ලා පරාණේ බේරගෙන ආවනේ. උඹට මම මේ දෙන භාවනා කර්මස්ථාන වඩපන් කියලා ආයි සීලේ පිහිටලා
භාවනා වැඩුවා දෙන්නම බඹලෝ ඉපදුණා. පිය කෙනෙක් හිටපු නිසා. විසඳන්න පුළුවන් උනේ අමාරුයි. වැටුණාට පස්සේ කලින් කිව්වට තේරෙන්නේ නැහැ. ඒ වගේ සමහර ප්‍රශ්න විසඳන්න තියෙන්නේ ඒ වගේ. මේක තමන්ගේ ප්‍රශ්නෙට මේක කොච්චර අදාළයිද කියන එක ඔයාලා නුවණින් තමයි තේරුම් ගන්න තියෙන්නේ. සමහර අම්මලා ඉන්නවා, සමහර තාත්තලා ඉන්නවා හරි නුවණක්කාරයි. සමහර දරුවන්ට කලින් මෙන්නත දෙනවා. ඒ කියන්නේ උඹලා මෙහෙම හිටපල්ලා කියලා උපදේශයක් දෙනවා. අමාරු වැටුණාට පස්සේ ඉතින් එයාලා මධ්‍යස්ත වෙනවා. ඊට පස්සේ හිතාගෙන ඉන්න උඹ දැන් පරිප්පුව කාලා ආයේ කවදා හරි මන් ළඟ වැටෙන්නේ කියන තැනට උත්තරේ හදාගෙන ඉන්නවා. ඒකට කොල්ල කෙල්ලොත් එක්ක යාළුලා කෙල්ල කොල්ලොත් එක්ක යාළු වෙලා පස්සේ ප්‍රිය විප්පයෝගී දුක පීඩනේ අන්න ඒ වෙලාවට අඬ ඉන්නකොට ඔළුව අත ගාලා කියන ඕක තමයි පුතේ අපි කිව්වේ මේ ජීවිතේ හරි දුකයි වවා උඹලට ඔරොත්තු දෙන්නේ කියලා. නමුත් අද කාලේ තියෙන අද කාලේ අමාරු වැටීම භයානකයි. ආය හදා ගන්න බෑ. ඔන්න ඕක ඊළඟ ප්‍රශ්නේ. එතකොට මේ උත්තරේ කොතෙන්ද අදාළ කියලා ඔයාලම තීරණය කරන්න. අමාරුවේ වැටෙනකල් ඉඳලා විසඳ ගන්න එක. එතකොට සමහර මට හම්බෙලා තියෙනවා ඔය නිවනට ළඟ අම්මලා. මම ඒ අම්මලාට කියන්නේ එහෙමයි. ඒක බණ පොතක තියෙන වචනයක් නෙවෙයි. කියන්නේ පෞල් ප්‍රශ්නාවට පස්සේ ඉතින් එයාලා ස්වාමියාට උපදෙස් දෙනවා මේ පෞල නැසෙන්න දෙන්න එපා. මේ දරුවන්ට පඹේක් හරි තාත්තා කියලා ඕන. කියලා මිනිහා ඒක අහන්නේ 10 දුරාව ඇවිදිනවා. ඊට පස්සේ පවුලක් කඩාගෙන වෙන ගෑනු ළඟට යනවා. ඉතින් අවුලක් නැතුව අර දරුවෝ ටිකත් හදාගෙන අර අම්මා ඉන්නේ. දන්නවා ඒ අම්මලා කවදා හරි ඔය ගෑනු ගහලා පන්නනවා කියලා. ඇත්තටම මේ වගේ වෙච්ච සිද්ධි තියෙනවා ඕන තරම්. අවසානයේ අර අනියන් සම්බන්ධය හැම තැනකම ගහලා පන්නනවා. පළවෙනි බවලතා ළඟටම ආයෙ වැටෙනවා ඉතින් ඇවිල්ලා. ඊට පස්සේ ඉතින් අර මිනිස්සු මේ උපස්ථාන කරනවා. කන්න බොන්න දෙනවා බලා ගන්නවා. අඬා මැරෙන්නේ එදාට. කරන්න දෙයක් නැහැ. කරන්න දෙයක් නැහැ. ඉතින් මේ පළවෙනි බිරිඳගේ අගේ තේරෙන්න අර හැම බවලතාගෙම ගුටි කාලම එන්න සිද්ධ වුණා. ඉතින් මොකද කරන්නේ? මේ උත්තරේ වෙන කොහෙන්ද ගන්නෙ? ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ඔය ඉස්සර හිටිය කටවාචාල පුරෝහිතෙක්. ඔය පුරෝහිතය කියවනවා මේක බලක්ව ගන්නම බෑනේ. මේක නතර කරන්නෙම නෑනේ. මේ කියවිල්ල. නේ රජුරෝ කල්පනා කරා මෙයාට මොකද්ද මේක මට්ටු කරන්නේ කොහොමද කියලා. ඊට පස්සේ රජුරෝ දැක්කා දවසක් උද්‍යානයට යද්දී එක නුග ගහක මේ ඒ නුග ගහේ හැම කොළයකම එකේ කැටයන් තියෙනවා. සත්තුන්ගේ කැටයන් එකේ කැටයන්. ඒක හරි පුදුමයි කොහොමද මේ කොළේ සිදුරු වලින් තමයි තියෙන්නේ කැටයන්. කොහොමද මේක හැදුනේ කියලා. ඒ මිනිසුන්ගෙන් අහනකොට කිව්වා මේ ගමේ ඉන්නවා සාලිත් ශිල්පය කියන දන්න. කියන්නේ කැට පොල්ලෙන් චූටි ගල් කැට විදින්න පුළුවන්. විදලා අර කොළේ ලස්සන කැටයන් හදන්න පුළුවන්. බිම ඉඳලා විදින්නේ. ඒ සාලිත් ශිල්පේ දන්න මේ මිනිසෙක් ඉන්නවා මේ කොර මිනිසෙක්. ඒ කියන්නේ කොර කියන්නේ මොකක්ද ඒ වචනේට අතපය කොර වෙලා මේ ඇවිදින්න බැරි මිනිස්සු. අබ්බගාත මිනිස්සෙක්. කොයි ඒ මිනිසයන් අර ඉන්නේ කිව්වා. ඊට පස්සේ රජුරෝ කල්පනා කළා මෙන්න මේ මිනිසයාගෙන් මට දැන් වැඩක් ගන්න ඕන. කියලා මේ මිනිසයාට කිව්වා ඔබ දැන් රාජමාලිගාවට වලින් ඔබට මම වැඩක් පවරනවා. ඉතින් තමයි අපේ මේ පුරෝහිතයා හරි කටවාචාලයි කතා කරන්න ගත්තට පස්සේ නවත්තන්න බෑ. අපිටත් ඔහොම වෙච්ච අවස්ථා තියෙනවා. සමහර අය කතා කරගෙන යනවා මේ ඒක මැදට වචනයක් දාන්න අර එයාගේ කතාවේ හිස් දැනන්නේ. දැන් මේක මොකක් හරි නවත්තන්න හොඳයි එහෙනම් හොඳයි එහෙනම් අපි පස්සේ දවසක කතා කරමු කියලා හරි මොනවා හරි කියන්න අර නවත්තන්න බෑ. එහෙම නවත්තන්නේ නෑනේ. එහෙම නවත්තන්නේ නෑනේ. කියවගෙන යනවා. දැන් මේ පුරෝහිතත් ඒ වගේ. රජුරෝ මේ පුරෝහිතගේ කට නවත්තන්න විදිහක් නැහැ. උඹට පුළුවන්ද මේ මට මේකට සපෝට් එකක් දෙන්න? රජතුමනි ඔබට පුළුවන්. මට එළු බෙටි නැලි දෙකක් දෙන්න කිව්වා. එළු බෙටි නැලි දෙකක්.
පුළුවන් කිව්වා. ඊට පස්සේ කිව්වා රජතුමනි ඔබතුමා කතා කරගෙන ඉන්න මං තිරයකින් එහා ඈතක මම ඉන්නවා. පුරෝහිතතුමා මට හොඳට පේන්න ඕන කිව්වා. කියලා රජුරුයි පුරෝහිතය කතාව පටන් ගත්තා. පුරෝහිතය කියවගෙන යනවා. අරයා ඈත ඉඳලා පේන්නේ නැතුව අර රෙද්ද අස්සේ ඉඳලා විදිනවා එළු බෙට්ට ගානේ කටට පුරෝහිතයාට. කටේ වදිනවා ගිලිනවා කතා කරනවා. කටේ වදිනවා ගිලිනවා කතා කරනවා. අර නැලි දෙකම ඉවරයි. දැන් බඩ මෙහෙම වෙලා. ඒත් මිනිහයි කතාව නතර වෙන්නේ නැහැ. රජුරු කිව්ව පුරෝහිත දැන් කලට වහපන්. දැන් උඹගේ බඩේ එළු බෙටි නැලි දෙකක් තියෙනවා. එහෙම වෙලත් උට කට වහ ගන්න බැරිද? දැන් ගිහිල්ලා බෙහෙතක් බීලා වමන යන්න බෙහෙතක් බීපන්. ඔක දිරවන්නේ ඵලයන් ආයෙ කතා කරන්න එපා. එදායින් පස්සේ මී ගැවිලා සද්දයක් නැහැ. සාලිත්ත ශිල්පී බුදුරජාණන් වහන්සේ ඔය ඒ කෙනත් අපේ බුද්ධ ශාසනය මහාන වෙලා හිටියා. ඒ හාමුදුරුවෝ දැක්ක වෙලාවේ තමයි භාග්‍යවතුන් වහන්සේ ওই විස්තරي වදාළේ මෙයා කලින් මේම ශිල්පයක් දැක්කවා කියලා. රජුරෝ රාජ සභාවේ තිබ්බ ලොකුම ප්‍රශ්නේ විසඳපු නිසා රාජ සභාවේ තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි පුරෝහිතේ කටවචලකම්. විසඳපු නිසා අරයට මහා ධන සම්පත්තියක් දුන්නා. ඊට පස්සේ ගංවර දුන්නා. ඉතින් අපේ මහ බෝධිසත්වෝ ඒ කාලේ ඇමති එකේ රජුරන්ගේ. ඒ ඇමතිතුමා රජතුමාට කියන රජතුමනි කොටෙක් උනත් ශිල්පයක් දන්න නිසා තමන්ගේ ශිල්පයක් දන්න නිසා කහවණු ලක්ෂයකින් සහ ගංවර වලින් පිදුම් ලැබුවා. ශිල්පය කියන එක කොටහටත් ආශිර්වාදයක් වුණා. ඒ නිසා රජතුමනි මිනිසෙකුට ශිල්පයක් තියෙන්න ඕනනේ. දක්ෂතාවයක් තියෙන්න ඕන නේද කියලා ඒ වෙලාවේ රාජ සභාවේ කතා වුණා කියලා. ඒකත් හොඳ ආදර්ශයක්, හොඳ උත්තරයක්, හොඳ විසඳුමක්. මොනවා හරි දෙයක් ඉගෙන ගන්න පින්වතුනි. මොනවා හරි Tamanට කියලා ශිල්පයක්, මොකක් හරි ශිල්පයක්, මොනවා හරි දැනුමක්, නිකමෙක්, අමනෙක්, මෝඩෙක් වගේ ඉන්නේ නැතුව මොනවා හරි දෙයක් ඉගෙන ගන්න. ඒක කියන්න, ලියන්න, අඳින්න. එහෙම නැත්නම් මොකක් හරි රස්සාවක්, අතේ පයේ රස්සාවක්, ශිල්පයක්, හැකියාවක් මොනවා හරි දෙයකට දක්ෂ වෙන්න ඕන. ඉතින් ඒ හැකියාවෙන් එයා බේරෙනවා. තමන් යම්කිසි ඒ පුහුණු වීමක් තුළ එක දිගට වාසය කරන්න ඕන. මේ බුදුරජාණන් වහන්සේ වදාළ ඔය බාහිතක කියලා ජාතකයක් තියෙන එකේ තියෙනවා. ඔය ලිච්ඡවි රජතුමෙක් කැත බිසවක් අග බිසව කරගත්තා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔය බිසව කැත වුණාට සංසාරේ ශිල්පයක් පුරුදු කරපු කෙනෙක්. මොකද්ද භාග්‍යතුන් වහන්සේ කියලා ඉල්ලා හිටියා විස්තරي දැනගන්න. ඒ තමයි ලැජ්ජා බය. කියන්නේ ස්ත්‍රියකට තියෙන්න ඕන ලැජ්ජා බය අහිංසකකම පුංචි කාලේ ඉඳන් පුරුදු කරගෙන හිටියා. එයා කැමති වුණේ නැහැ ඒක නැති වෙනවට. මේ රජතුමා එකලත් රජ කෙනෙක් වෙලා හිටියා. ඊට පස්සේ ওই රජතුමාට සඳලු තලේ ඉන්නකොට දැක්කා කැත කළු ස්ත්‍රියක් ඈත පාරේ යනවා. ඊට පස්සේ එයා ටිකක් දුර ගිහිල්ලා පොඩි පඳුරක් ළඟ නතර වෙලා වටපිට බලලා මුළු වස්ත්‍රයෙන්ම ඇඟ වහගෙන එහෙම පාත් වෙලා මුත්‍රා කළා. ඊට පස්සේ ඉක්මනට නැගිට්ටා. නැගිටලා වටපිට බලලා වස්ත්‍රය හදාගෙන බිම් බලාගෙන අහිංසකව ගියා. ඊට පස්සේ රජුරෝ කල්පනා කළා රාජ්‍ය නීතිවල තියෙනවා යම් කිසි ස්ත්‍රියකට ලැජ්ජ බය හොඳට පිහිටලා තියෙනවා නම් ගර්භාෂය නිරෝගී නම් ගර්භාෂය නිරෝගී කියලා දැනගන්න ලක්ෂණයක් තමයි කියනවා වැසිකිලි කැසිකිලි කරලා ඉක්මනට නැගිටින්න පුළුවන් කියන. කෙනෙකුට වැසිකිලි කැසිකිලි කරලා ඉක්මනට නැගිටින්න බැරි නම් එයාගේ ශරීරේ රෝගී ස්වභාවයක් තියෙනවා කියන. දැන් මෙයා හොඳට වටපිට බලලා වස්ත්‍රයෙන් වහගෙන මේවා කළේ කවුරුත් නැති තැනක මෙයා ලැජ්ජ බයක් පුහුණු කරනවා. ඊට පස්සේ මෙයා නිරෝගී ඒක ඉක්මනට නැගිට්ටේ. මෙයා හොඳ කෙනෙක් කියලා ස්වාමියෙක් ඉන්නවද කියලා නෑ කියලා දැනගෙන අගබිසව කරගත්තා. ඊට පස්සේ ඒ අගබිසව
පස්සේ කාලයක පුතෙක් ඉපදුනා කියනවා. ඒ පුතා සක්විති රජ වුණා කියලා. ඒ රජතුමාගේ ඇමතියෙක් වෙලා අපේ මහ බෝධිසත්වය හිටියා. මහ බෝධිසත්වය රාජ සභාවේ මව් ගුණ කතා කරන වෙලාවේ රජුරවන්ට කියන ඔබතුමාගේ මෑණියෝ ලැජ්ජ බය කියන එක පුහුණු කරපු නිසා යම් ප්‍රතිපදාවක හිටියා. දැන් බලන්න අපි සමහරට අපේ ජීවිතවලදී ඔයාලගේ gedara තියෙන ලැජ්ජ බව යාළුවෝ අතරට ගියාම නැහැ. gedara යාළුවෝ අතර තියෙන ලැජ්ජ බය තනි වුණාම නැහැ. ඊළඟ ගමේ තියෙන ස්වභාවය නෙවෙයි නගරයට ගියාට පස්සේ. නගරේ තියෙන ස්වභාවය නෙවෙයි කැම්පස් එකට ගියාට පස්සේ. ඊට පස්සේ පිට රටකට ගියෝ තව විදිහක්. බලන්න කෙල්ලෙක්ගේ චරිතය කොච්චර වෙනස් වෙවි යනවද කියලා. අර ගෑනු ළමගේ තිබ්බ දක්ෂතාවය තමයි එයා කැතයි මහතයි ඒක වෙනම එකක්. අර ලැජ්ජ බය මිනිස්සු මැදක ගොඩක් අය ඉන්න ඥාතින් අඳුරන අය ඉන්න තැනක යා යම් විදිහකට ලැජ්ජ බයෙන් කය පරිහරණය කරනවා. ඒ විදිහටම තමයි කවුරුත් නැති තැන හිටියේ. අන්න ඒක දැක්කන රජ කෙනෙක්. අර පුහුණු වීම. ඉතින් මම ඔය අර සාලිත් කතාවෙන් මේකට ඇමිනිලා ආවේ. නමුත් අපි මේ කතා කරන්නේ මට්ටු වෙන්න ඕන. දැන් අර කටවාචාල පුරෝහිතයා මට්ටු වෙච්ච තැන තමයි ආයේ කතා නොකර ගියේ. ඒ වගේ සමහර දේවල් තියෙනවා මේ මට්ටු වෙන්න අරින්න ඕන ඊට කලින් උත්තරේ දුන්නට ඔළුවට යන්නෙම නැහැ. ඒක කිව්වට තේරෙන්නෙම නැහැ. සමහරවිට කියන්නේ මේක අල්ලන්න එපා පුතේ මේක පිච්චේ අත පිච්චේ කිව්වට අහන්නෙම නැහැ. පිච්චුණාට පස්සේ ඔන්න ආය අත තියන්නේ නැහැ ඒකට. මොනව කරන්නද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඉස්සර ඒ තාපසාරාමික මහ බෝධිසත්ව විද්දීන් එක තාපසේ කැලේ ගිහිල්ලා පළවැල නෙලන්න ගිහලා මේ නැත් පැටි කරන් ආවා. ඊට පස්සේ එයාට දැන් කන්න බොන්න දෙනවා. දුට මේ තාපස්තුමා කිව්වා අර මේ තමන්ගේ ඉන්ද සමාන ගොත්ත කියන තාපසයා තමයි පොඩි තාපසයාට කිව්වා ඔය ඇත්තු දමනය කරන ඔය ඇත් පැටව හදන ශිල්පී පුතේ උඹ දන්නවද? ඊට පස්සේ කිව්වා මම දන්නේ නැහැ කියලා. ශිල්පයක් දන්නේ නැතුව ඔය සත්තු හදන්න එපා කිව්වා. උඹලට මොක අනාගතේ කරදරයක් වෙනවා කිව්වා. නෑ අනේ මේ අම්මා මැරිලා මේ තැන ඇවිද හිටියේ මගේ පිටිපස්සෙන් වැටිලා ආවා. මං ඒකයි අරන් ආවේ මම මෙයා හදාගන්න. මට ඒ කරදරයක් නෑ පොඩි කාලේ ඉඳන්ම හදාගත්තම කරදරයක් නෑ කිව්වා. නෑ පුතේ උඹට ඔකෙන් කරදරයක් වෙන්න ඉඩ තියෙනවා කිව්වා. අහන්නෙම නෑ. නියඩ වුණා. බලන්න සමහර ප්‍රශ්නවල ඒකේ එල්ලිලාම යන්න හොඳ නෑ. උපදේශ දුන්නා සමහර ප්‍රශ්න අමාරු වැටුණාට පස්සේ තේරෙන්නේ. දැන් මෙයාට නම් තේරෙන්න වෙලාවකුත් නෑ. ඊට පස්සේ මෙයා දැන් ඇතා තරුණ වුණා. ඒ අතරේ මෙයාට තාපස්තුමාට ඈතට යන්න සිද්ධ වුණා. ඉතින් තාපස්තුමා ඇතාගේ ඔළුව අත ගාලා ඈතට ගිය දවස් සති දෙකකින් විතර ඇවිල්ලා තිනේ. ඒ අතරතුර ඇතාගේ මද වැగిරෙන කාලය ආවා. ඒ මද වැగిරෙන කාලේ ඇතා දරුණු වෙනවා. ඇතාර තාපසයාගේ කුටිය කඩලා ඊට පස්සේ පාගල බඩු පොලේ ගහලා ඊට පස්සේ මේ කැලේකට වෙලා හිටියා පඳුරකට වරෙන් උඹ කියලා. ඊට පස්සේ අර තාපසයා සති දෙකකට පස්සේ එනකොට ඇතා දැකලා පරණ විදියටම ළඟට ආවා. හොඬ වැලෙන් උස්සලා පොලේ ගහලා ඔළුව කුඩු පට්ටම් කළා. ඉතින් ඒ පැත්තෙන් සද්දයක් ඇහුණ නිසා අනිත් තාපසවරු ගියා. යනකොට ඉතින් මරලා. ඉතින් මහා තාපස්තුමා කිව්වා දැක්කද මොනව කරන්නද කියලා ඇහුවා. අපි කලින් උපදෙස් දුන්නා පිළිපැද්දේ නෑනේ කියලා. දැන් එයාට අමාරු වැටෙන තැන තීරෙනකොට පරානෙත් නැහැ. ඉතින් මොකද කරන්නේ ඉතින්? ඔන්න ඔහම තියෙනවා සමහර ප්‍රශ්න. කලින් උත්තර දෙන්න ගියාට පස්සේ ඒක ඔලුවට අල්ලන්නේ නැහැ. පිළිගන්නේම නැහැ. ওই වගේම එක තාපසෙක් මේ පොඩි සර්ප පැටියෙක් හැදුවා. ඊට පස්සේ විස ගොර සර්ප පැටව හදන්න එපා කියලා කිව්වා. උඹ දන්නවද ඒක දත් ගලවන්න විස ඔරවන්න? දන්නේ නැහැ කිව්වා. එහෙනම් උන් හදන්න එපා කිව්වා. නෑ පොඩි කාලේ ඉඳන්ම හදාගත්තාම හරි කිව්වා. ඊ තාපස කෙනෙක් ඔන්න අර සර්පයා වුණ බටේක දාලා ඈත ගියා. දවස් ගාණක් එන්න බැරි වුණා. අර සර්පයා බඩගින්නේ. හරි ආපු ගමන් ආදරෙන් පැටියෝ කියලා අත දැම්ම. අත දැම්ම ගමන් අරයා බඩගින්නේ කුපිත වෙලා හිටපු සර්පයා කාගෙන ගියා.
ඒ විස මුර්ජාවෙම තාපසයා මැරුණා. ඉතින් මොකද කරන්නේ? ඒ නිසා සමහර ප්‍රශ්නවලට කලින් උත්තර දුන්නාට පස්සේ ඒක එයයිට ඔරොත්තු දෙන්නේ. ඔය කියපු තාපසයෝ දෙන්නම බුද්ධ කාලේ ඉපදුණා. ඒ හාමුදුරුවෝ දෙනවම අකීකරු. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා මේවා සංසාර පුරුදු කිව්වා. ඒකට ඒ නිසා දැන් අද කාලේ දහම් අවවාදයකට උපදේශකට අම්මා තාත්තගේ සංඝයා වහන්සේ නමගේ මේ වගේ දහම් අවවාදයකට නඩත්තු වෙන්නේ නැතුව පරණ අකීකරු කමේම ඉන්නවා නම් ඉතින් බුද්ධ කාලේ තමුතු චරිත හැදෙන්නේ නැහැ. ඕවම තමයි. ඕවම තමයි. ඉතින් මොකද කරන්නේ? ඒ නිසා තමා තුළ দমনය වෙනවා කියන එක කීකරු වෙනවා කියන එක අර අවවාදයක් දෙනකොට ඒක පිළිපදිනවා කියන එක අපේ ජීවිතේ අමාරුවෙන් හරි පුරුදු කරගන්න වෙනවා. අමාරුවෙන් හරි පුරුදු කරගන්න වෙනවා. ඒක තමයි අපිට අද මේකෙන් ගන්න තියෙන උපදේශය. අමාරු වෙටෙන දැන් බුදුරජාණන් වහන්සේගේ ශාසනයත් ඉතින් බුදුරජාණන් වහන්සේ ගොඩක් තැන්වලදී මේ විසඳුම පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ලෙඩක් නැතුව බෙහෙතක් දෙන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රශ්නයකට බුදුරජාණන් වහන්සේ මේ ජීවිතේ ප්‍රශ්න අරබුද සංසිඳෙන සීල සමාධි ප්‍රඥා වැඩපිළිවෙල දේශනා කළා. ඉතින් ඒ වගේ හික්මෙන් නැතුව සමහර අය අරබුද හදා ගන්නවා. හදා ගන්නකොට බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ නිහඬ වෙනවා. පස්සේ තමයි උත්තරේ දෙන්නේ. දැන් නාගසමාල හාමුදුරුවොත් එක්ක බුදුරජාණන් වහන්සේ වඩිනකොට නාගසමාල තෙරුන් කියනවා ස්වාමීනි මේ පැත්තේ කිටි පාරක් තියෙනවා මේක යන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අපි මේ යන පාර ටිකක් දුර වුණාට පාර පහසුයි අපි මේ පැත්තෙන් යමු. මේ ස්වාමීන් වහන්සේ මේක ඇහුවේ නෑනේ. ඊට පස්සේ ස්වාමීනි මට දුර යන්න අමාරුයි මම මේ කිටි පාරේ එන්නම් මෙන්න භාග්‍යවතුන් වහන්සේගේ පාත්‍රය කියලා බුදුරජාණන් වහන්සේට පාත්‍රය දීලා ඒ ස්වාමීන් වහන්සේ හින් වැඩියා. ඒ කිටි පාරේ මැද හොරු ටිකක් ඉඳලා ගුටි කෑව හොඳට හරහාඳුරෝ. සිවුරුත් නැතුව ආවේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේවරම් විහෙරට වැඩලා අර ස්වාමීන් වහන්සේ තාම නැහැ. පස්සේ මේන ගුටි කාගෙන එනවා. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ ගාතාවක් වදාලා. ඉතින් සමහර සිද්ධි තියෙනවා අපිට වළක්වන්න බෑ. නිසා කොච්චර කලින් කිව්වත් එයාලා අමාරු වෙටෙන එක අපිට වළක්වන්න බෑ. ඉතින් හොඳම දේ තමයි අර අමාරුවේ වැටිලා යා ඊළඟට නරක තීරණයක් ගන්න නැති වෙන්න අර තමන්ගේ ආදරයේ සෙනෙහස යාලට දෙන්න ඕන. අර තාපසයා කලේ කමන්නේ ඔබ ඵලයන්. හැබැයි වැරදි තීරණ ගන්න එපා ඕනම කරදරයකදී වරෙන් මම පරණ විදිහට උඹට උදව් කරනවා කියලා කිව්වේ. ආන්නේ වගේ. මමන් මේ ක්‍රමයෙන් බේරගත්ත සමහර චරිත තියෙනවා. ඒ කියන්නේ සමහර අය මහමෙ වුණාට බැන දොස් කියා. ඔහොම ඉඳලා. ඒතර ඒ වෙලාවට මම ගොඩාක් ඉවසීමෙන් හිටියා කවදා හරි තේරෙයි එදාට මම උදව් කරනවා කියලා. පස්සේ අමාරු වෙట్లా අද්දීපංකර ගිහිල්ලා අනේ අපිට වැරදුනා කියලා එනකොට ආයෙත් අපි කරුණාව දැක්කුවා. මොකද ඒ වෙලාවේ එයාට මංගාවට ආපහු එන්න තියෙන ශක්තිය තමයි මම එයාට මේ සතුරෙක් විදිහට කටයුතු කළේ නැහැ. ඒ නිසා දුවගේ ප්‍රශ්න, පුතාගේ ප්‍රශ්න, ස්වාමියාගේ ප්‍රශ්න, නෝනාගේ ප්‍රශ්න, ඥාතින්ගේ ප්‍රශ්න, අම්මලා තාත්තලාගේ ප්‍රශ්න වලදී මේ සතුරෙක් විදිහට කටයුතු කරන්නේ නැතුව යම් ඉවසීමකින් කටයුතු කරන්න. ඊට පස්සේ කරදරේට උදව් කරන එකට හිත හදා ගන්න. ඉතින් ඕනෝක තමයි ඉතින් අද දවසේ කතා කරන්න තියෙන්නේ. සමහර ප්‍රශ්න තියෙනවා අමාරු වෙනුනට පස්සේ තමයි උත්තරේ දෙන්න වෙන්නේ. එතකොට තමයි ඔළුවට යන්නේ. ඉතින් ඕක තමන්ගේ ජීවිතේ අදාළ තැනදී විතරක් ඒ උත්තරේ යොදා ගන්න.